මේරට ගොඩ එන්න නම් අවශ්‍ය වන්නේ වැඩ, අවශ්‍ය වන්නේ සංවර්ධනය, නූතනවාදී දැක්ම. ඩොලර් උපයන්න පුළුවන් හොඳම ක්‍රමවේද ගණනාවක් තිබෙනවා. ඉන් එකක් තමයි තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ අපනයන ප්‍රවර්ධනයේ තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ අපනයන ප්‍රමාණය තවමත් US ඩොලර් බිලියන 1යි. අපි කොහොම හරි යන්න ඕන US ඩොලර් බිලියන 5 ඉලක්කයට. දැන් මැතිවරණ වේදිකාවේ අපි බිලියන 1 ඉඳලා බිලියන 5 දක්වා යනවායි කිව්වට කවුද ඒ තැනට යන්න කටයුතු කරන්නේ? ආණ්ඩුවේ කවුරුත් නැහැ. ඇයි? ආණ්ඩුව බංගකොළු. ආණ්ඩුවට මුදල් නැහැ. දැන් ආණ්ඩුවට කරන්න පුළුවන් එකම දේ තමයි සල්ලි අච්චු ගැසීම. අලුත්ම නිෂ්පාදන කර්මාන්තය අපේ රටේ. මුදල් අච්චු ගැසීම. හැබැයි අපිට පුළුවන් ඒක කරන්න. අද මේ කරන්නේ ඒකයි. අපිත් කියනවා තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ අපනයන බිලියන 1 සිට ඩොලර් ඇමරිකන් ඩොලර් බිලියන 1 සිට 5 දක්වා වැඩි වෙන්න ඕනේ කියලා. එහෙම කියන ගමන් පාසල් මට්ටමේ තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රය අපි වර්ධනය කරනවා.